こんにちは。清原涼子です。දැන් අයිසතු දැන් මේ ග්‍රීට් කරන්නේ කොන්නිචිවා කියන එක. එතකොට ඒක සුබ දවසක් නැත්තම් ආයුබෝවන් විදිහටත් අපිට ගන්න පුළුවන්. කියෝහරා කියෝහරා රියෝකෝ නම මගේ නම. 私は、フリートークを主に行っていきます。 මගේ මම හුඟක් වෙලාවට ෆ්‍රී ටෝක් නැත්තම් ඕන කෙනෙකුට ඇවිල්ලා සාමාන්‍ය විදිහට ඕන දෙයක් කතා කරන්න පුළුවන්. ඒ වගේ අවස්ථා ඒක තමයි මගේ කාර්යය වෙලා තියෙන්නේ. ここでの学びが、夢を叶えるための第一歩となるよう、私たちも努力して、皆さんに協力したいと思っています。 මෙතන ඉගෙන ගන්න සෑම දෙයක්ම කවදා හරි දවසක ඔයගොල්ලන්ට ජපානයේදී ප්‍රයෝජනවත් වෙයි කියලා අපි ඒකට ප්‍රයෝජනවත් වෙන විදිහට අපි ඔයාලට ඒකට අපේ උපරිම සහයෝගය ලබා දෙනවා. 先生もスタッフもたくさんいる学校なので、皆さんを全力でサポートしていきたいと思います。よろしくお願いします。 ජපන් ගුරුවරයෝ විතරක් නෙමෙයි ස්ටාෆ් එකත් ගොඩක් ඉන්න පාසලක් වෙනවා GSDC කියන එක. ඒක හින්දා අපි සියලු දෙනාම ඔයගොල්ලන්ට සහයෝගය දෙන්න බලාපොරොත්තු වෙනවා.